මේ අවුව නම් පොඩ්ඩක් සැරයි. ඉතින් ඔන්න ඩීමෝ වට මේ වට මොකද්ද ඩීමෝ වට මේ මොකද්ද මේක? යුනිමෝ ලොක්ක බලන් ඉන්න මේ අයියලා. අයි මේ සමහරු කියනවා මේ වාහන විකුණන්න දාලා තියෙන බොරු කියලා. බොරුද ඇත්තද? ඇත්තනේ නේ මේ මේ කට්ටියත් ඉන්නවා. අයිය කොහෙද? දික්කැල්ල නෑ ඉන්න තියෙන්නේ. මේ ඇත්තටම ඔයා ගත්තත් නැතත් වාහනේ හොඳයිද නැද්ද කියලා? ඇත්තටම හොඳයිද නේ? ඒ කියන්නේ එන්ජින් එක ටොප්ම තියෙනවා, ස්ටාර්ට් එකේ තියෙන්නේ ඔයාලට හඬ ඇහෙනවා ඇති. ඉතින් වාසනාවන්තයන්ට අපි දෙන්නේ. ආයි සමහරු මේ කියනවා බොරු බොරු කියලා. ඒකයි මේ ගිනි අව්වෙත් මේ වීඩියෝ එක ගත්තේ. ඔන්න හොඳට බලන බලන මේ අයියා වාහනේ ගත්ත. ඉතින් ඔන්න සමහරු බොරු බොරු කිව්වා මේ ගණන් වලට වාහන නෑ කියලා. ඔන්න එහෙනම් වාහනේ වාගේ ජය වේවා. මේ සතුටු වෙන්නේ වාහනේ ගැන. සතුටු අනිවාර්යයෙන්. ඔන්න ජයසිරි මංගලම් වාහනේ බලපු පළවෙනි එක්කෙනාම අරන් ගියා. එහෙනම් ජය වේවා අයියේ..